සුබ දවසක් කියලා පටන් ගන්න මගේ යාළුවෝ හැමෝටම chef D Silva YouTube channel එකේ අදත් ඔයගලන්ගේ නිවහනට ආවේ අලුත් recipe එකක් අරගෙන මම අද ඔයගලන්ට පෙන්නන්නේ රස dragon fruit juice එකක් කොහොමද ගෙදරදීම හදාගන්නේ කියලා. Okay guys, let's do it. හරි අපිට මේකට අවශ්‍ය කරනවා dragon fruit ගෙඩියක්, ඒ වගේම මම අරන් තියෙනවා lemon ගෙඩියක්. ඔයගලන්ට lemon නැත්තම් දෙහි ගෙඩියක් උනත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම වතුර ස්වල්පයක් සහ සීනි ටිකක් අපිට මේකට අවශ්‍ය කරනවා. මම මේ dragon fruit ගෙඩිය ඔයගලන්ට කපා ගන්න විදිය පෙන්නන්නම්. ඉස්සෙල්ලා මේ විදිහට දෙපැත්තෙන් කපලා අයින් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ ආකාරයට කපාගත්තොත් අපිට මේක ගලව ගන්න ලේසි. ගොඩක් අමාරු වෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට අපිට මේක ගලව ගන්න පුළුවන්. තාම ලේසි විදිහට. මේකත් අපි මේ විදිහටම ගලව ගන්නවා. හරි දැන් අපි dragon fruit ගෙඩිය මම මේ විදිහට සුද්ධ කරගත්තා. දැන් අපි මේක බ්ලෙන්ඩර් එකට දාගමු. අපිට මේකට lemon zest එක ඕන කරනවා. ඒක මම ඔයගලන්ට ගන්න දී පෙන්නනවා. ඉතින් මෙන්න මේ විදිහට අපි lemon ගෙඩිය ග්‍රේට් කරගන්නවා. අපිට lemon ගෙඩි භාගයක් විතර ග්‍රේට් කරගත්තා නම් මේකට ඇති. හරි. අපි දැන් මේක අපේ ජූස් එකට දාගන්නවා. ඊට පස්සේ අපි lemon ටිකක් ස්ක්වීසි කරගන්න ඕනේ. ඒකත් අපි lemon ගෙඩි භාගයක් විතර පාවිච්චි කරනවා. ඒ වගේම වතුර ටික අපි දැන් මේකට දාගන්නවා. සීනි ඔයගලන්ට අවශ්‍ය විදියට දාගන්න පුළුවන්. මොකද ගොඩක් ෆ්‍රෙෂ් ජූස් වලට අපි සීනි පාවිච්චි කරන්නේ නැහැ. හැබැයි මම මේකට සීනි හැඳි දෙකක් විතර පාවිච්චි කරනවා. ඒක ඔයගලන් කැමැත්ත නම් ඔයගලන්ට දාගන්න පුළුවන්. එහෙනම් අපි බලමු අපේ ජූස් එක කොහොමද හදාගන්නේ කියලා. මම දැන් ඔයගලන්ට පෙන්නන්න ජූස් එක කොහොමද බ්ලෙන්ඩ් කරගන්නේ කියලා. හරි එහෙනම් අපි දැන් අපේ ජූස් එක බ්ලෙන්ඩ් කරගන්න යන්නේ. හරි එහෙනම් අපි දැන් dragon fruit juice එක සර්ව් කරන්න යන්නේ. මම පොඩි garnish එකකුත් දැම්මා dragon fruit ගෙඩියෙම. මේක ගොඩක් healthy juice එකක්. ඕගලන්ට ගෙදර try කරලා බලන්න පුළුවන්.